මට කලින් කතා කරපු ගරු මන්ත්‍රීතුමා කිව්වා මේ ඒ බුද්ධි අංශ අගෞරවයට පත් කරන්න එපා කියලා. එහෙම කරන්න කවුරුත් සූදානම් නැහැ. අපේ සම්පූර්ණ ගෞරවය තියෙනවා. මගේ යහපතේ තමයි සරත් ෆොන්සේකා මන්ත්‍රීතුමා අපි පාර්ලිමේන්තුව ආපු දවස් ඉඳන් හිටියේ. ඔහු මට මේ සියලු කතා කියලා තියෙනවා. සමහර ඒවා පුද්ගලික කතා පවා කියලා තියෙනවා. ඉතින් මටත් තේරෙනවා කොච්චර අමාරුවෙන්ද ඒ යුද්ධේ ජයග්‍රහණය කරන්න. මගේ මිත්‍රයෝ ආබාධිත වුණා. ඒ කට්ටිය ගැන අපිට ලොකු ගෞරවයක් තියෙනවා. කවදාකවත් මං හිතන්නේ කිසි කෙනෙක් සමස්ත ඒ මේ මේ හමුදාවට හෝ බුද්ධ්‍යංශයට චෝදනා කරනවා කියලා. එහෙම එකක් නැහැ ගරු මන්ත්‍රීතුමා. අපි ඔක්කොම ඒ කට්ටියට ඒ ගෞරවය ලබා දෙනවා. නමුත් මෙතන මේ අද කතා වෙච්ච කාරණාවලින් දැන් එකක් තමයි මේ කිව්ව ඔබතුමාත් කිව්වා මේ සිංහල ඔබතුමාට කලින් ඊයේ කිව්වා සිංහල ජාතිවාදී පුද්ගලයෙක් ජනාධිපති කරන්න දෙමළ මුස්ලිම් අන්තවාදී කට්ටියක් තමන්ගේ ජීවිත බිල්ලට දෙයිද කියලා. අනිත් එක තමයි අර සලේ මහත්මයා ඔය කියන දවසේ ඔය අසාඩ් මවුලානා මේ චැනල් 4 එකේ කියන දවසේ ලංකාවේ හිටියේ නෑ කියලා. අතවසෙම්ම එදා මම ටිරානලස් ඇමතිවරයා මේ සංවිධානය කරපු ඒ පොලිසියේ CID එකේ ප්‍රධානියා කරපු සෙෂන් එකේ මමත් ඔක්කොම මමත් ආගෙන හිටියා. එතකොට අර ඉබ්‍රහීම්ගේ දරුවෝ දෙන්න සුයිසයිඩ් වෙන්න කලින් කරපු වීඩියෝ එක අපි දැක්කා. ඒකේ කියනවා ඒගොල්ලෝ ඒක කරන්නේ ඒගොල්ලොන්ගේ තියෙන මතවාදයට. ඒගොල්ලන්ට ස්වර්ගයට යන්න ඕන නිසා. නැතුව මේ වෙන හේතුවකට නෙමෙයි. හැබැයි ඒගොල්ලෝ කියන්නේ අපි මේ සුයිසයිඩ් කරනවා නෙමෙයි අපේ ජීවිතේ බාර දෙනවා. එතකොට ඒ කුරුස වන්දනා කරන කට්ටියට පිළිම වන්දනා කරන කට්ටියට ඒගොල්ලෝ කියන විදිහ අන්නාගේ විනාශ කරන්න තමයි ඒගොල්ලන්ගේ වැඩ පිළිවෙල තිබුණේ. එතන ඒක හරි. හරි එතකොට හැබැයි මෙතන තියෙන ගැටලුව තමයි මේ ඒ අවශ්‍යතාවය ඉෂ්ට කර ගැනීම සඳහා වෙච්ච වැඩපිළිවෙල නවත්තන්න කළ යුතුව තිබිච්ච සියලු දේ කරාද නැද්ද කියන එතනයි මෙතන තියෙන ප්‍රශ්නේ. හරි එතකොට අනිත් එක මං හිතන්නේ හේමසිරි ෆර්නාන්ඩෝද කොහෙද අර බහිනකොට මේ හිල්ටන් එකේ හරි ශංග්‍රිලා එකේ මේ දොරගාවද කිව්වා මේ මට මතක විදියට අපි හිතුවේ නෑ මේක මෙච්චර ලොකු දෙයක් වෙයි කියලා. එතකොට ඒකේ මොකද අර්ථකථනය වෙන්නේ? අනිත් එක තමයි මිස්ටර් සලේට මේ එදා හිටපු නෑ කියන කතාව අපි හොයලා බලනකොට අපිට ආරංචි වුණේ ඔබතුමා කිව්වා වගේ මේ බුද්ධ්‍යංශයේ කට්ටියට පාස්පෝර්ට් එකක් නෙමෙයි හතරක් පහක් හයක් තියෙනවා. අපි දන්න මේ පාර්ලිමේන්තුවේ සමහරුන්ට එකට වඩා තියෙනවා. හරි එතකොට ඒ බුද්ධ්‍යංශ කට්ටිය එහෙම ආවේ නෑ කියන එක මං හිතන්නේ ඒක චයිල්ඩ්ලිස් ඇලිගේෂන් එකක් කියලා මම මේ හිතන්නේ. හැබැයි මට මේ කියන්න ඕනේ එක කතාවක්. මං අද අත්ත වශයෙන්ම මේ මුළු විවාදයේම වැඩිපුරම ගරු කරේ ඩිලාන් පෙරරා මන්ත්‍රීතුමාගේ කතාවට. ඒක තමයි ඇත්ත කතාව. අපිට චෝදනා කරගන්න පුළුවන්. හැබැයි ඩිලාන් පෙරරා මන්ත්‍රීතුමා කරේ අපි ජාතිවාදී අවශ්‍යම ඡන්ද ජයග්‍රහණය කරන්න. මොකද්ද මේකේ තේරුම? හරි සිංහල කට්ටිය දෙමළ කට්ටිය මුස්ලිම් කට්ටිය එහෙම ඡන්ද කළා එහෙම දිනලා වැඩක් නැහැ. මේක ශ්‍රී ලංකාව කියන එක අපි පිළිගන්න ඕනේ. අපි ඔක්කොම ලාංකිකයෝ කියන එක. අපි හැමදාම ගහ ගන්නවා නම් මරා ගන්නවා නම් අපිට කවදාවත් මේ රටේ ඉස්සරහට යන්න බෑ. හරි ඉස්සර මංගල සමරවීර ඇමතුමත් එක මම වැඩ කරනකොට නියෝජ්‍ය ඇමති හැටියට මට හැමදාම මංගල කිව්වේ හර්ෂා අපි මේක ශ්‍රී ලංකාවක් කරන්න ඕනේ. මිනිස්සු අද නැති වුණාට මේ මිනිස්සු කොච්චර මේකට සටන් කරා. අතවසම ඩිලාන් පෙරේරලා මේ කට්ටිය චන්ද්‍රිකා කුමාරතුංග ජනාධිපතිවරිය හරි රාජිත මේ සේනාරත්න මෛතුමා වගේ කට්ටිය හරි මේ මේ අපි ඒ කවුරු මොන දේශපාලන කඳවුරේ හිටියත් අපි ඒ ඩිලාන් පෙරේරා මෛතුමා කියන කතාව අතිශයෙන් ගරු කරන්න ඕනේ. මම මේක කතාවයි කියන්නේ. මම ට්වීට් එකක් ගහලා තියෙනවා 4/17 වෙනිදා. හරි ඒ කියන්නේ 2019 මට කතා කරා බිෂොප් ආසිරි මෙතඩිස් පල්ලිය අනුරාධපුරේට ගල් ගහනවා කියලා. ඒකට කරුණාකරලා හොයලා බලන්න පුළුවන්ද කියලා. මම එතුමා උන්වහන්සේව දැනගෙන හිටියෙත් නෑ. මගේ නම්බරේ හොයාගෙන කතා කරා. මම අපිට මේ මම ට්වීට් එකක් ගහලා කියලා තිබුණා. ඒ එදා එතන පොලිසියෙන් කිව්වා කාලය අවසන්යි. හරි අවසන් මම අවසන් කරනවා. ඔය කට්ටිය අනුරාධපුරේ පොලිසියට ඇවිල්ලා මේ ගැන තවදුරටත් හොයන්න බැලුවොත් අඬු කඩනවා. තව බල්ලෝ ආවොත් අඬු කඩනවා කියලා මම මේක දාලා තිබ්බා. මම කිව්වා IGP ඔයාගේ රෙස්පොන්සිබිලිටි එක මේක හොයලා බලන්න කියලා.
කෙසේ හෝ ඒක දිගට ගිහිල්ලා ඊළඟ දවසේ එතුමා මට නැවත කතා කරලා කිව්වා IGP ට පුළුවන් ද හම්බ වෙන්න මේ මේ අපිට පුළුවන් ද IGP ව හම්බ වෙන්න එදා අගමැති රනිල් වික්‍රමසිංහ මහත්මයාත් එක්ක කියලා. අපි මම එදා ත්‍රිකුණාමලයේ හිටියේ. ඉඳලා අපි මේ මීටිම ඕගනයිස් කරා. මම ඒ ට්වීට් එකක් ගැහුවා. ඊළඟට 19 වෙනිදා මම ට්වීට් එකක් ගහලා තියෙනවා. මම කියලා තියෙනවා මම කතා කරලා ජන එදා රනිල් වික්‍රමසිංහ මහත්මයාට IGP ට PM met with Bishop Asiri went PM's meeting with Bishop Asiri went well I was told. IGP was directed by PM to get comprehensive report and take appropriate action immediately. He was directed to provide security to church center of Good Friday and Easter Sunday mass. Religious freedom has to be guaranteed. මේ තියන්නේ 19 වෙනිදා. ඒ 19 වෙනිදා එදා IGP හම්බුණා නම් එදා හිටපු ප්‍රයිම් මිනිස්ටර් ඩිරෙක්ෂන් එකක් දුන්නා නම් විජේදාස ඇමතුමා ඊස්ටර් සන්ඩේ එකට අවශ්‍ය පියවර ගන්න මම අවසන් කරන්න වෙලාව සම්බන්ධ ප්‍රශ්න තියෙනවා. ඇයි මේ මේ ත්‍රෙඩ් එක තිබිච්ච එක එදාක වැතුමාට පැවසුවේ නැත්තේ? බෝම්බේ යන්න දවස් 3කට කලින් අගමැතිතුමායි IGP මීටෙමත් තිබ්බනා. ඒක කතා කරේ ඊස්ටර් සන්ඩේ අනුරාධපුරයේ පල්ලියක තියෙන ප්‍රශ්නයක් ගල් ගහන ප්‍රශ්නයක් නවත්තන්න නම්. ඇයි එදා ඒක එදා අගමැතිවරයාට කිව්වේ නැත්තේ? ඇයි කිව්වේ නැත්තේ? ඒක දැනගෙන හිටියනේ අවසන් කරන්න. ඉතින් මම හිතන්නේ මේ වැනි දේවල් හොයන්න මේ දේශපාලන වාතාවරණයෙන් එහා ගිහිල්ලා ජාත්‍යන්තර වශයෙන් පිළිගන්න පුළුවන් විමර්ශනයක් සිදු කළ යුතුයි කියන එක මම අදහස් කරනවා.